මේ අපි මේකේ හොඳ වැල ගෙඩියක් හම්බුණා. ඒක මේ තමයි. ටෝක් වැල ගෙඩිය. මල්ලි ඔයත් එනවද කන්න? අනේ මට නම් ඔය වැල කාලා කාලා දැන් එපා වෙලා තියන්නේ අනේ. අර පොඩි එකා කොහෙද යනවා? අර අනේ අයියා. අන්න පොඩි එකා. මං කිව්වා එපා කියලා. ඒක අර බලන්න අර බුද්ධික පුතා අන්න ගියා අර. අයියෝ ඔගේ ලිස්ට් නම් පල්ලෙහාට බහැපන් බහැපන් බං. උඹට කරන්න බැරි දෙන්නා. මේ මචං හොඳ ඇටයක් තියෙන වරෙන් ගන්නට. කොයි අනේ මේ ෂෝක් ඇටේ වීන් මේ මං ඒක තමයි කලින් පෙන්නුවේ ඔයාට. මේ අපේ පැත්තේ ඇයි ඒක වෑංගුවේ? ඕක පාගන්න එපා. ආන් ඕන් හොඳට ගන්න. ආන් මේ බලන්න මේ. මේ කෑල්ල මරු ඈ. අනේ මේ විමුක්ති මල්ලි මේ ඔයාගේ පිටේ උකුණෝ ඉන්නවා පොඩ්ඩක් ඉන්න අයින් කරන්න. ඔය තියෙන ටික හොඳට සුද්ධ කරලා දාන්න දාන්න මට ගිය සතියේ පාරද කොහෙද ඔය ආන් මේ ඔය එන්නකෝ මාත් පොඩ්ඩක් බලන්න මාත් මේ බලන්න. ඔයත් එන්නකෝ මේ මේකේ උකුණෝ ඉන්නවා නේ විමුක්ති මල්ලිගේ හොඳට උකුණෝ මේ ඉන්නවා. නාලා නැන්ද කොහෙද මේ මනුස්සයා සෑහෙන කාලෙකින්. අනේ මන් දන්නේ. මේ වැස්සට පස්සේ මේ නෝ ගිහිල්ලා. මුන් හරියට ගන්න නෑ අප්පා මං යනවා යන්න. ඔය අන්න යනවා අන්න යනවා ඒ අන්න අයියෝ චින්තක මල්ලි යනවා මේ. අයියෝ. චින්තකයාට පරණ කෑල්ලක් සෙට් වෙලා කොහෙද? ඒක තමයි මේ කෝල් එකේ නේ. කෝල් එකේ ඉන්නකම මට පේන විදියට. මේ මල්ලෝ අමාරු වැල ගෙඩි ඈ හරි රහයි අනේ. මේවා බිමට වැටෙනවම හරි රහයි නේද? ඒක නේ මාත් කල්පනා කරේ. අන්න අර අන්න අර මේ අර පුලින්දියා නටනවා අර ඌට ඇක්ට් එකක් ගිහිල්ලා තියෙන්නේ ඒකයි ඒ වෙන දෙයක් නෙවෙයි. කොහෙද මේ පුලින්ද දුවන්නේ? පුලින්දා කොහෙද මේ දුවන්නේ අයියෝ. ආ ආ ආ පුලියා පුලියා කරන්න එපා ඔය පුලියා ඇටැක් කරන්න ඇටැක් එපා. කරන්න එපා. උඹ අපේ ගාව T50ක් තියෙන කුඩුවෙන්ද? ඔව් ඒක ගේන්න බැරි වුණා. ආ ඔයා මේ ඔයාගේ කෑම ටිකට අයියේ එන්නේ. ආ, ඔයාගේ කෑම ටිකට අයියේ එන්නේ. අයියේ ඔයාගේ කෑම ටිකට ඔය එන්නේ. පුලින්දයාට කිසිම එකක් පේන්න බෑ. ඒක තමයි තේරුණා. මොකද්ද පුලින්දා අනේ ඔය කෑම වලට ඔච්චර පෙරේතයිද ඔයා? ඌට සුදු එකක් පේන්න බෑ දුවනවා පිටිපස්සේ. මේ මං හිතන්නේ අපිට ඇටැක් කරන්න යන්නේ. අයියේ ඔය පිරිමියෙක්. අයියේ ඔය පිරිමි ආ ගෑනු කෙනෙක්. Yeah, it's coming for that food. Yeah, but nothing in it. Nothing in there. Oh. Yeah, okay. නෑ ඒකට තමයි ආවේ මං හිතන්නේ. ඔව් ඒකට තමයි නෑ, නෑ. Hello. It's better to put it inside. Yeah. ඒ වගේ නේ. මේ ටිකක් දැකලා වගේ විමුක්ති. මම මේ මොනවද ඔය එල්ලෙන්නේ විමුක්ති? ඒක තමයි මට හිතා ගන්නට බැහැ අප්පා. මොනවද ඔය එල්ලෙන්නේ? 69 කියන්නේ මොකද්ද ඒකේ තේරුම? 69 කියන්නේ අනේ මන් දන්නේ. මන් දන්නේ 69 බලුවත් එහෙම මම දැන් ආය ආය රෙකෝඩ් කරන්න ඈ. මේ නංගි මේ රෙකෝඩ් කරනවා නම් මට දෙන්න ඕනේ හරිද අඩුම තරමේ මොනවා හරි වැල ගෙඩියක්වත් ඈ. වැල ගෙඩියක් ඔයාලා හොරෙන් ඇවිල්ලා ෆොටෝ ගාගෙන යනවා. ඊට පස්සේ ඉතින් අපි දාම් වෙන දෙයක් නෑ. මේ කො මගේ අනිත් අයියලා ටික. අනේ එකෙක්වත් නෑ ඔක්කොම ගහට නැගලා. අයියෝ මේ වරෙන් බං මං උඩ ඉන්නේ. අයියෝ මේ වරෙන් වරෙන් අපි ෆොටෝ ගන්න උන් සල්ලි මේ දෙන්නේ මේ නෑ. විමුක්ති මේ ඒ විමුක්ති එන්නකෝ පල්ලෙහාට මේ අක්කලා ටික ෆොටෝ ගන්නවා එන්නකෝ. මේ මෙතන අකිල කියලා එකෙක් ඉන්නවා ඔය කැමරා බලන් ඉන්නවා මේක අයින් කරන්නේ නෑ නේ මේක. මට කන්දන් ලැජ්ජයි. අපි යනවා. අයියෝ කලිසමක්වත් අඳින්නේ නෑ. ඔක්කොම එළිය ජුන්ටත් එක්ක. අයියෝ. ඔන්න නෑ වන්නන් නෑ. Sorry? Sorry? Ah, okay. No, nothing. මේ ඌව දාලා ගහන්න වීඩියෝ එක බං. කවුද? අර වීඩියෝ එක ඌව දාලා ගහන්න තියෙන්නේ. අන්න මේ ගම උඩ ඉන්න එක ඈ. ඔය බෑ බං කවුද? කවුද හොඳ නමක් කියන්නේ? මේ මං මේ මේක ඉදික් කරන්න සින්දුවක් කියන්න කියලා. නෑ නෑ පොඩ්ඩක් හිටන් ඕකට මේ හොඳ නමක් ගන්න. ගන්න. කවුද ඕකට නම? මල්ලි කියපන්. සින්දුවක් කියන්න. ඔළුවට පණිවද? ඔළුවට පණි ඈ. කිය කිය. ඔව්. ආ නෑ නෑ බැස බැස. මේ අහන්න රේඩියෝ චැනල් එක මොකද්ද කියන්නේ? රේඩියෝ චැනල් ඌ රේඩියෝ චැනල් එක කියපන් හැංගුණා ගිහිල්ලා බයට මට ඌ බය වුණා ඌට පේස් එක වැඩි ගියා. ඔව්. හරි හරිනේ අර අනිත් අයටත් අර ඔව්. ඔන්න අපි ඔතනින් එහාට වග කියන්නේ නෑ. වග කියන්නේ නෑ. ඔය ගිහිල්ලා ගඟට වැටුනොත් එහෙම ආයෙත් අම්මා මූම පට්ට ආතල් එකකින් ඉන්නවා. පට්ට ආතල් එකකින්. අර මොකද අර? ඒ කැත වැඩ කරනවා. ඊයා. ඊයා. මං කිව්වා හීරෝස් ඔය වැඩ කරන්න එපා කියලා. මේ පොලිස් නෑ ආ හොඳට නිදි ආ. අර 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 ගන්න. මට මෙතන උදාහරණයක් පෙන්නන්න කිහිප දෙනෙක්ගේ නම් ටිකක් එනවා. නමුත් මං ඒක කියන්නේ නෑ. මොකද හරි නෑනේ. හරි නෑ. ඔව්. නිකන් බීච් එක වගේ නේ. මේ ගොඩක් තියෙනවා. අකිල අයියා කොටු කොටු මට හිතෙන්නේ මේකට නම් කොටු කොටු දාන්න වෙනවා මේ වීඩියෝ එකට. කොටු කොටු දාලා වාර්නිෂ් එකකින් බලපුවම කොටු කොටු ඔක්කොම මෙව්වල පේනවා. ආ පල්ලෙහා පල්ලෙහා මොකද්ද කරන්නේ? අහුම් බලන්න. වලියක් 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 ඔන්න වලියක් වලියක්. උඹ නේද මගේ සබන් කෑල්ල ගත්තේ? උඹ නේද මගේ සබන් කෑල්ල ගත්තේ? ඊළඟ පාර එනකොට ඔය තියෙන ගෙදර රෙදි ටිකක් තියෙන අරන් එන්න මුන්ට දෙන්න. ඔන්න දැන් මෙයා කියනවලු ඈ මෙයා කියනවලු. මහත්මයා එතකොට දැන් හරක අරපු පාර පේනවද සර මුස්සලා බැලුවත්? ඕ නෑ. ආ මේ මේ සුපිරි එක. My God. Oh my God. Hello.. Hello. Hi. Hello. Mrs Perera. ඔය මොකද ඔය කරන්නේ? තේ හදන්න නැතුව ඔතෙන්ට එලා ඉන්න. අර නෑ නෑ ඉන්න. ගෙදරට. නුවණක්කාර අය ඔහොම ඉන්නේ නෑ. නෑ. ඔව් අපිට තී 10ක් 20ක් විතර ඕන. ඉක්මනට නැගිටින්න නැගිටින්න. මේ තේ බොනකම් බලන් ඉන්න. ඔව්. ඕ නැද්ද මෙයා? උන් තේ වෙනුවට කරන්නේ වෙන වැඩ. ඔන්න අපි සංගුලි පාලමට යන්න යන්නේ. මොකද? සංගුලි පාලම. ඔබට හෙල්ලෙන පාලම වල යන්න පුළුවන්.